ෆ්‍රී දෙන්නේ ෆෝන් එක. ගෙදරටම ඇවිල්ලා දෙනවා ෆ්‍රී. ආ Thank you. මමත් හරි ආසාවෙන් බලන් හිටියා මටත් ලැබෙයි කියලා. මම මැසේජ් දැම්මා, ස්ක්‍රීන්ෂොට් දැම්මා. අද මං ඒ වාසනාව උදා කරගත්තා. මට හරි සන්තෝෂයි. Thank you. ඔයාලා channel එක subscribe කරන්න දැන්ම ෆෝන් එක ඔයාලට වෙන්න පුළුවන් ඊළඟ පාර. ෆ්‍රී මේ ෆෝන් එක ෆ්‍රී දෙනවා. මගේ යාළුවෝ හැමෝම දන්නවා මං ෆෝන් ෆ්‍රී දෙනවා කියලා. කලින් දෙපාරක් ෆ්‍රී දුන්නා මේ ෆෝන් එක. මේක තුන්වෙනි පාර දෙන්න හදන්නේ. පොඩි දෙයයි තියෙන්නේ, channel එක subscribe කරන්න, ෆෝන් එකක් ඕන කියලා කමෙන්ට් එකක් දාන්න. ඔය නම්බරේට ස්ක්‍රීන්ෂොට් එක කරලා WhatsApp දාන්න ෆෝන් එක ඕනේ කියලා. එක්කෙනෙක්ට තමයි දෙන්නේ. හැමෝම මේ නිකන් ස්ක්‍රීන්ෂොට් දාලා තිබ්බ. එහෙම නිකන් ස්ක්‍රීන්ෂොට් දැම්මොත් අපි දන්නේ නැහැ, තෝරන්න අමාරුයි. ඔයාලගේ විස්තර පැහැදිලිවම දාන්න, ඇඩ්‍රස් එකයි නමත් එක්ක දාන්න. එතකොට අපිට තෝරන්න ලේසි. එක්කෙනෙක්ටයි දෙන්නේ ෆෝන් එක. අනිත් එක ගොඩක් කට්ටිය විස්තර ගොඩක් දානවා. එහෙම දාන්නත් එපා. කෙටියෙන්ම දාන්න ඔයාලගේ නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එක විතරක් දාන්න. එක්කෙනෙක්ට ෆ්‍රීම තමයි දෙන්නේ මේ ෆෝන් එක. දෙපාරක් ෆ්‍රී දුන්නා. මගේ මේ වීඩියෝ බලපු කට්ටිය දන්නවා අපි ෆෝන් ෆ්‍රී දෙනවා කියලා. මේක තුන්වෙනි පාර දෙන්නේ. ඒත් අද හෙටම දෙන්නෙත් නැහැ. මේ මාස අන්තිමටයි ෆ්‍රී දෙන්නෙත් මේ ෆෝන් එක. පොඩි දෙයයි තියෙන්නේ, channel එක subscribe කරන්න, ෆෝන් එකක් ඕන කියලා කමෙන්ට් එකක් දාන්න. ගෙදරටම ඇවිල්ලා හොයාගෙන ඇවිල්ලා එක්කෙනෙක්ට දෙනවා ෆෝන් එක මේ මාස අන්තිමට. අද හෙට දෙන්නෙත් නැහැ. ගොඩාක් කට්ටිය හෙට දෙනවද අනිද්දා දෙනවද කියලා අහනවා. නැහැ, මේ මාස අන්තිමටයි දෙන්නෙත්. අනිත් එක channel එක අනිවාර්යෙන් subscribe කරපු screenshot එකකුත් දාන්න. සමහර කට්ටිය මොකුත් නැහැ, screenshot වැඩ කරන්නේ නැහැ කියලා දානවා, මැසේජ් එක විතරක් දානවා. අපිට හරියට අමාරු තෝරන්න. අනිත් එක කෝල් ගන්නත් එපා ඔය නම්බරේට. ගොඩාක් කට්ටිය දැන් ඔන්ලයින් එක WhatsApp එක ඔන් කරපුවම කෝලුත් ඇවිල්ලා තියෙනවා සෑහෙන්න. එතකොට කෝල් කරලත් තේරුමක් නැහැ. කෝල් කරා කියලා අපි තෝරන්නෙත් නැහැ. අපි තෝරන්නේ ඔයාලගේ විස්තර ටික දැම්මොත් ඒ නම්බර් එක බලලා ෆෝන් නම්බර් එක එන්ටර් කරලා අපි තෝරන්නේ එක්කෙනෙක්ව. අනිත් එක මේ සමහර කට්ටිය අහනවා සල්ලි ගෙවන්න ඕනද? එහෙම මොකුත් නෑ. අපි කිසි දෙයක් සත පහක්වත් ගන්නෙත් නැහැ. ගෙදරටම ඇවිල්ලා නිකම්ම නිකන් දෙන්නේ මේ ෆෝන් එක. අර වීඩියෝ බලපු කට්ටිය දන්නවා අපි ගෙදරටම ඇවිල්ලා දෙන්නෙක්ට දුන්නා කලින්. මේ තුන්වෙනි පාර දෙන්නේ. පොඩි දෙයයි තියෙන්නේ, channel එක දැන්ම subscribe කරන්න. ඔයාලගේ අනිත් යාළුවන්ටත් ෂෙයා කරන්න, WhatsApp එකේ ෂෙයා එකක් කරන්න මේ වීඩියෝ එක. එතකොට අනිත් කට්ටියත් දන්නවනේ කොහොමද මේ පවුනේ. ඉතින් එයාලටත් චාන්ස් එකක් දෙන්න පුළුවන් නේ අපිට. ඒ නිසා ෂෙයා කරන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලට දෙන්න, ඔයාලා වෙන්න පුළුවන්, නැත්තම් ඔයාගේ යාළුවෙක්ට හරි ගන්න පුළුවන් මේ ෆෝන් එක මේ මාස අන්තිමට. Thank you.